හැමෝටම මේ ලෝකේ හරිම ලස්සන ඇති තාත්තේ. ඒත් මට නම් අද මුළු ලෝකෙම පාළුයි. මගේ හිසට සෙවණක් වුණු මගේ මහ ගෙදර, මගේ හයිය, මගේ රත්තරන් තාත්තා අද මගේ ළඟ නැහැ. මම අසරණ වුණු හැම වෙලාවකම මගේ අත් දෙකෙන් අල්ලගෙන මට පාර පෙන්නපු ඒ උණුසුම් අත් දෙක ආයේ කවදාවත් මට ලැබෙන්නේ නැහැ කියලා හිතනකොට හිත දරා ගන්න බැරි තරම් රිදෙනවා. අනිත් ගැහැණු ළමයි තමන්ගේ තාත්තලා එක්ක හිනා වෙනවා දකිනකොට මගේ හිතේ ඇතිවෙන ඒ හිස් තැන පුරවන්න මේ ලෝකෙ කිසිම කෙනෙකුට බැහැ. ඔයා ගිය ඒ දවසේ ඉඳන් මගේ ලෝකේ අඳුරු වුණා. පේන මානයක ඔයා නැති වුණාට මගේ හුස්ම වැටෙන හැම වාරයක් පාසාම ඔයාගේ ඒ ආදරණීය මතකය මගේ පපුව ඇතුලේ ජීවත් වෙනවා. ඔයා කොහේ හිටියත් මගේ දිහා බලාගෙන ඉන්නව නේද තාත්තේ? මට ඔයාව ගොඩාක් මතක් වෙනවා. ආයෙත් එකම එක වතාවක් හරි මගේ දුව කියලා මාව වඩාගන්න එන්න බැරිද තාත්තේ?.